මං ෆ්ලැට් එකේ සීල් බොක් එකේ. මම හේමාල්. මීට ටික දවස් උඩදී අයියාගේ මල්ලි මයි අතර පොඩි ප්‍රශ්නයක් ඇති වෙලා මං මල්ලිට ගැහුවා. බැලුවයි දෙන්න කතා කර කර ඉඳදී වැරදිලා වගේ මෙයාගේ තාත්තට පාරක් වැදුනා. එතෙන්දී තමයි ප්‍රශ්නේ ඇතුනේ බැලුවයි. අඩෝ මගේ ඒරියා එකේ ඉඳන් මගේ මිනිස්සුන්ට පොලිසිය යන්ත්‍ර දැම්මා. මගේ බයික් එක උස්සපු එක මං පොලිසියට බාර දුන්නා. ඒ අය ඒ ගෝලෙක් කියලා මං දැනන් හිටියේ නෑ. අඩෝ උඹ කියන්නේ අර මිනිස්සු ඔක්කොම හොරු කියලාද මිනිහා? එහෙම නෙවෙයි. අයියෝ මෙතනට ගෙනලා මගේ ඉස්සරහා තියලා අහලා බලන්න. ඕ නෑ කියනවනම් මාව මෙතනදීම කපලා කොටලා ඉවරයක් කරලා දාන්න. ඈ පැය 48ක් ඇතුළත තමසුරු තමසුගේ බයික් එක ලැබේ. මොකක් හරි කර්මයක් වෙලා බයික් එක නොලැබී ගියොත් මං තමසුරු වටිනාකම ගෙවනවා. නෑ. එහෙම අවශ්‍ය නෑ. මට ඕනලා තිබ්බේ අයියව කෙලින්ම හම්බෙලා මේ ගැන විස්තර ගැන කතා කරන්න. අපේ එකා බයික් එක ඉස්සුවා වගේම තමන් ඌට ගහපු එකත් වැරදි. ආයි වචන කියන ප්‍රශ්නේ තියාගන්න ඕනේ මේ හොඳේ. අපේ එකා ගැන මං බලා ගන්නවා. කොහොමද උගේ කතාව? පට්ට පොරක්. ප්‍රවේගය හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරන්න.